අයිබෝ මේක තුලා දින ස්කරෙක් විඩි චැනගෙන අලුත්ම වීඩිය එකක් එක්ක ඉතින් මෙච්චර කාලෙක වීඩියෝ දාන්න බැරුණට සමාව වෙන්න ඕනේ. ඉතින් ඔන්න මගේ මේ අලුත්ම ෂෙඩියුල් එක අනුව හැම සිකුරාටම හවස 6න් පස්සේ වීඩියෝ එකක් අප්ලෝඩ් වෙනවා. ඉතින් මම අධ්‍යාපන කටයුතුත් එක්ක channel එක කරගෙන අමාරුයි. ඒකයි සතියකට එක වීඩියෝ එකක් දාන්න තියෙන්නේ කරේ. ඉතින් ඔන්න අරම කතා කරන්නේ මේ දවස්වලට ගොඩක්ම ප්‍රයෝජනවත් වෙන මාතෘකාවක් නේ. මාතෘකාවක් කර මේක පොඩි ඇප් එකක් එහෙම software එකක්. ඉතින් මේ ඇප් එකෙන් වෙන්නේ ඔයාම හරිසරි වදින් මොනරි විදිහට ෆයිල් එක ඩවුන්ලෝඩ් කරනවා කරගෙන ඉන්නවා කියලා අපි හිතමු. එතකොට එකපාරටම විදුලිය විසඳෙනවා. එතකොට වාගේ ඩවුන්ලෝඩ් කරගෙන Chrome හරි වෙන browser එකෙන් ඩවුන්ලෝඩ් කරගෙන ෆයිල් එක එකපාරටම කැන්සල් වෙලා ආයෙ කම්පියුටර් එක ඔන් කරාම විදුලිය විසඳලා ආයෙ විදුලිය ලැබුණට පස්සේ වා කම්පියුටර් එක ඔන් කරාම වාට ඒක ආයෙ මුලින් ඉඳන් ඩවුන්ලෝඩ් කරන්න වෙනවා. ඉතින් මෙන්න මේ මම අද කියලා දෙන ඇප් එක උනත් software එක හරහා ඔයාලා මේක මුලින් ඉඳන් ඩවුන්ලෝඩ් කරන්න වෙන්නේ. ඔයාගේ විදුලිය විසඳ වෙනකොට තිබුණ තැනේ ඉඳන් ආයෙ වාට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඩවුන්ලෝඩ් කරගෙන හිටපු තැනේ ඉඳන් එතන ඉඳන් වාට කන්ටිනියු කරගෙන ඩවුන්ලෝඩ් කරගෙන යන්න පුළුවන්. අපි උදාහරණයක් විදිහට මේක ගමු. ඔයා මොකක් හරි ලොකු ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරනවා. අපි ගමු 10GB විතර ලොකු ගේම් එකක සෙටප් එකක් වගේ. ඉතින් මෙහෙම ආ ඩවුන්ලෝඩ් කරනකොට ඒක 10GB data කොහමද දාගන්නවා. ඒ දාගෙන ආ ඩවුන්ලෝඩ් කරනකොට එකපාරටම GB 9ක් වගේ යනකොට එකපාරටම කම්පියුටරේ ඕෆ් වෙනවා. ඒ කියන්නේ විදුලිය විසඳි වෙනවා. සමහරට ඕෆ් වෙන්නත් පුළුවන් පවර් කට් එකක් වෙලා ගෙදර ඇතුලේ හරි. ඉතින් මෙහෙම ඕෆ් වුණාම ඔයාට ඒක ආයි කම්පියුටර් ඔන් කරාම ආයි මුලින් ඉඳන් ඩවුන්ලෝඩ් කරන්න වෙනවා. එතකොට ඔයාගේ 9GB ම ඒ කියන්නේ GB 9ක්ම වගේ අපතේ ගිහිල්ලා ආයි ඔයාට 10GB ආයි data දාගෙන ආයි ඔයාට මුලින් ඉඳන් ඩවුන්ලෝඩ් කරන්න වෙනවා. ඉතින් මේක ආයි වුණොත් එහෙම ආයමත් ඔයාට ඒක නැවත ඩවුන්ලෝඩ් කරන්න වෙනවා. හැබැයි මෙන්න මේ free download manager කියන app එක හරහා ඔයාට පුළුවන් විදුලිය විසඳනකොට ඒ කියන්නේ දැන් කොහේ නවතිනවනේ අපි cancel වෙනකොට නවතිනවා. අන්නේ තැනේ ඉඳලා ආයි continue කරගෙන download කරගෙන යන්න. ඉතින් වැඩි කතාවක් නෑ අපි යන්න වීඩියෝ එකට. හරි මුලින්ම කරන්න ඕනේ මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඒක ඔයාලා Google එකට යන්න Google එකේ සර්ච් කරන්න free download manager download කියලා. ඊට පස්සේ මෙන්න මෙතන links ගොඩක් වහලා බලන්න පුළුවන්. මම මේ ක්ලික් කරන link එකකින් මාත් යන්න. මම මේක download කරන link එක පාද description එකේ දාලා තියන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා බලන්න මෙන්න මෙතන මේ බටන් එක ක්ලික් කරලා මේක download කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන මම setup එක අරන් තියෙන වෙන folder එකට වෙන app එක කියන්නේ සාමාන්‍ය app එකක් install කරනවා වගේ තමයි මේකත් ඔයාලා install කරන්න තියෙන්නේ. ඉතින් හැම එකකටම next දෙන්න. ඉතින් මේ විදිහට හැම එකකටම next දීලා ඊට පස්සේ ඔයාලට කියනවා මේක download වෙනවා කියලා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන මේක ඩබල් ක්ලික් කරලා මේ ඇප් එක ඕපන් කරගන්න. ඉතින් ඔයාලට මේක ඩෙස්ක්ටොප් එකේ බලා ගන්න පුළුවන්. ඔයාලා මේක හරියට ඉන්ස්ටෝල් කරාට පස්සේ එහෙම නැත්නම් ඔයාලට මේක ස්ටාර්ට් මෙනු එකෙන් ඔයාලට වෙනම ගන්න. ඉතින් මේ විදිහට මේ ඇප් එක ගත්තට පස්සේ මේ ඇප් එකට ඩබල් ක්ලික් කරන්න. ඉතින් ආයෙමත් Chrome එකට යන්න. Chrome එක නැත්නම් ඔයාලගේ ඕනම ඉන්ටර්නෙට් බ්‍රවුසර් එකකට මේක යන්න පුළුවන්. ඉතින් ගිහලා ඒකේ කැමති ඔයා ඩවුන්ලෝඩ් කරන්න හිතන් ඉන්න ෆයිල් එක ඩවුන්ලෝඩ් කරන්න. ඊට පස්සේ ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එකට යන්න. ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකේ තියෙන ඩවුන්ලෝඩ් වෙන ෆෝල්ඩර් එකට ඔයාලට මේ control J කියන ෂෝට්කට් එක පාවිච්චි කරලා ඔයාගේ ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එකට යන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ඔයාලා මේ ඩවුන්ලෝඩ් වෙන ෆයිල් එකට right click කරලා මෙන්න මේ copy link address කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ ෆයිල් එකේ link එක ඔයාගේ keyboard එකට copy වෙනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ ආයෙමත් ඒ free download manage කියන app එකට යන්න. ඊට පස්සේ එතන තියෙනවා මෙන්න මේ දාන ලකුණ. අන්න ඒ දාන ලකුණ ක්ලික් කරන්න. ඊට පස්සේ එතන link එකක් paste කරන්න වගේ එනවා. අන්න එතන මෙන්න ඔයා මේ copy කරගත්ත link එක paste කරන්න. එහෙම නැත්නම් ඔයා මේ එතන මේ දාන ලකුණ ක්ලික් කරපුවම ගමන් ඔටෝම මේ link එක එතනට paste වෙනවා. ඉතින් එතකොට ඔයාලා පුළුවන් මෙන්න මේ download කියන එක උඩ press කරලා මේක download කරන්න. එහෙම නැත්නම් ඔයාලට information ටිකක් එන්න පුළුවන් මේ file එකේ මොනවද තියෙන තව අනු folders මොනවද කියලා. ඉතින් ඔයාලට පේනවා මේ ගොඩක් speed එක download වෙනවා. ඉතින් අපිට මේක torrent client කෙනෙක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක torrent download කරන්නත් අපිට පුළුවන්. ඉතින් ඔයා කරන්න ඕනේ කලින් වගේ මේ app එක ගිහලා මෙන්න මේ දාන ලකුණ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන මේ තියෙනවා 33ක්. ඒ link එක නැතුව 33ක් තියෙනවා. අන්නේ ක්ලික් කරන්න. ඉතින් තව දෙයක් කියන්න ඕනේ මේක ඔයා මේ torrent ඔයා file එකක් download කරනවා නම් තමයි මේක කරන්න ඕනේ. එහෙම නැත්නම් torrent link එකක් නම් මේකෙන් බෑ. මං දන්න හැටියට torrent file දෙන්නේ YTS කියන website එකෙන්. ඉතින් ඔයාලා බලන්න Google එකේ ගිහලා search කරන්න YTS කියලා. ඊට පස්සේ එයාලගේ මේ විදිහට website එකට යන්න. ඊට පස්සේ ඒකේ තියෙනවා ඔයාලට ඕනම මූවි එකක් ගන්න. අරගෙන ඒකේ තියෙන මේ වගේ කැමති copy එකක් ගන්න. මේකේ piece ඔයාලට ගොඩක් බලා ගන්න පුළුවන්. මම මෙන්න මේ copy එක ගන්නවා. ඊට පස්සේ අරගෙන ඒකේ file එක අපිට අපේ computer එකට download වෙනවා. ඊට පස්සේ අන්නේ file එක අතෙන්ට ගිහලා import කරන්න. free download manager app එකට යන්න ආයෙම. ඊට පස්සේ ආ මේ 33 ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් කියනවා ඒ ෆයිල් එක තෝරන්න කියලා. ඊට පස්සේ මේ ඔයාලා ඩවුන්ලෝඩ් කරපු torrent ෆයිල් එක තෝරලා ඩවුන්ලෝඩ් කරගන්න. හරි මම හිතනවා මේ වීඩියෝ එකේ තිබ්බ දේ මොන හරිද දැනගත්ත කියලා. මම දැනගත්තාම අනිවාර්යයෙන් වීඩියෝ එක ලයික් කරන්න. මේ වීඩියෝ එකේ තියෙන දේ ඔයාලා යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න.
ඒවගේ වාට මමේ අද කියලදුන්න දේගන හරි ප්‍රශ්න හම තියෙනවන අනිවර පල්ල කමෙන් සක්ෂන එක කමෙන්ට එකක් දාන්න ඒවගේ මේගේ විඩිසරත් බලන්න කෙනෙන අනිවරමගේ ස්කර කොමිටෂන සබස්ක්‍රප් කල ඉඩ බෙල්ල කන්න ලික් කරන්න එනම් අපි මේ වගේ තවත්ම අලුත්ම වීඩියෝකින් හමුවමු